රුපියල් 150ට බර්ගර් බන් එකක් කන්න යන්න. හායි යාළුවනේ, මං සෆ්නා. අද මං ඔයාලව එක්කන් යන්නේ කොටර කැෆේ එකට. මේගොල්ලෝ ගාව තියෙන රුපියල් 150 ඉඳලා චිකන් බර්ගර් බන්. ඒත් එක්කම රුපියල් 120 ඉඳලා මිනි සබ්මැරින්. ඒ වගේම යාළුවනේ මේගොල්ලන් ගාව ෆැමිලි මීල් එකකුත් යනවා. අනිවාර්යයෙන්ම ෆැමිලි එකත් ඇවිල්ලා ඇෆෝඩබල් ප්‍රයිස් එකට මේක try කරලා බලන්න පුළුවන්. මෙන්න මේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එක ගැන කියනවා නම් මේකේ දාලා තිබ්බා චිකන් දාලා ක්‍රිස්පි චිකන් දාලා තිබ්බා, මයෝනිස් දාලා තිබ්බා, සෝස් දාලා තිබ්බා, චීස් දාලා තිබ්බා. මාරම රහයි යාළුවනේ, හෙන ආසයි මං ඕක කෑවා. අනිත් ඒවා ගැන කියනවා නම් ඒගොල්ලෝ ගාව තියෙනවා වැරයිටි ඔෆ් බන් තියෙනවා. මේ බන් ඔක්කොම මාරම රහයි. රස්නෙට ඒගොල්ලන්ගේ හොඳ ෆිලිං එකක් එක්ක දීලා තිබ්බා. ඇත්තමයි worth for the money කියලා තමයි කියන්න ඕනේ. සල්ලි ගානට වඩා වැඩිපුරත් දාලා තිබ්බා මේකේ කෑම ටික. ඇයි කියලා කිව්වොත් යාළුවනේ මේගොල්ලන්ගේ ඇතුළේ තියෙන ෆිලිංස් හැලෙන තත්ත්වයට තමයි තිබ්බේ. ඇත්තටම ගොඩක් වැඩි ෆිලිං එක කන්න කන්න හරිම ආසයි. කටින් කටට ෆිලිං එක තිබ්බා. සාමාන්‍යයෙන් කටින් කටට ෆිලිං එක නැති වෙනවනේ සමහරක් වෙලාවට. මේගොල්ලන්ගේ නම් කටින් කටට ෆිලිං එක තිබ්බා කියලා වැඩක් නැහැ. කිසි අඩුවක් නැති කෑමක් කියලා තමයි මට නම් කියන්න තියෙන්නේ. මේ ඔක්කොම කෑවන් පස්සේ මං ඕඩර් කරා ගුලාබ් ජාමුනුයි වට්ටලාප්පමුයි. ඒ දෙකත් මාරම රහයි යාළුවනේ. අනිවාර්යයෙන්ම කොටර කැෆේ එකට ගියාම මේ ඔක්කොම try කරලා බලන්න කියලා තමයි මං ඔයගොල්ලන්ගෙන් ඉල්ලන්නේ. මාව ෆලෝ නොකරපු කට්ටිය ෆලෝ කරන් යන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. කොටර කැෆේ එක තියෙන්නේ පානදුර ටවුන් එකේ. ඒ වගේම තව එකක් තියෙනවා පානදුර කෙසෙල්වත්ත. ඒ හින්දා ඔයගොල්ලෝ අනිවාර්යයෙන් විසිට් කරලා බලලා ඔයගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක මොන වගේද කියන එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන් යන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.